මම මේ ප්‍රකාශය කරන්න තීරණය කරේ මේ මෑත කාලය තුල අන්තර්ජාලය තුල ජ්‍යොතිෂය සම්පදනම් කරගෙන පතුරවා හරින යම් යම් අසත්‍ය ප්‍රචාරයන් සම්බන්ධයෙන් නිසි පිළිතුරක් නිසි අවබෝධයක් මේ රටේ ජනතාව ලබා ගත යුතු නිසා විශේෂයෙන්ම ජ්‍යොතිර්විද්‍යාව පිළිබඳ කිසිදු ප්‍රාමාණික දැනුමක් අවබෝධයක් නොමැති භාව කේන්ද්‍ර ක්‍රමය ක්‍රිෂ්ණමූර්ති පද්ධති ක්‍රමය වැනි විශිෂ්ට ජ්‍යොතිෂ ක්‍රමයන්හි අයන්නවත් නොදන්නා වෘත්තීයන් රෙකෝඩ් බාර් හිමියෙක් වන විජිතරෝහණ විජේමුනි නැමැති පුද්ගලයා අකණ්ඩව ජ්‍යොතිෂය සම්බන්ධ අසත්‍ය ප්‍රචාර පතුරවමින් ඉන්නවා. දැන් මම මේ සූදානම් වෙන්නේ මේ පංචාංගලිතේ ග්‍රහ ගෝචරවත් නොදන්න මේ විජිතරෝහණ විජේමුනි නැමැති පුද්ගලයා පතුරවන ලබන මේ ප්‍රචාරයන්හි අසත්‍යතාවය සාක්ෂි සහිතව සාධක සහිතව ඔබට ඉදිරිපත් කරන්න. මේ පුද්ගලයා අලුතෙන්ම කියන කතාව තමයි මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඝාතනය වෙනවා හෝ ඔහු කියන්නේ අනතුරකින් මිය යනවා හෝ මස්තිය වෙන දියවැඩියා රෝගයෙන් මිය යනවාලු 2017 ජනවාරි 26 දක්වා. ඔහු ඒක තහවුරු කරන්න ගන්නා උදාහරණයක්. ඒ තමයි SWRD බණ්ඩාරනායක ඒ වගේම රණසිංහ ප්‍රේමදාස සහ ඉන්දිරා ගාන්ධි කියන නායක නායිකාවන් මියගියේ සෙනසුරු උශ්චික රාශියේ සිටියේදී කියලා කියනවා මේ විජිතරෝහණ මහත්තයා. ඒතකොට මේ විජිතරෝහණ මහත්තයා කියන විදිහට බණ්ඩාරනායක මහත්තයා මැරෙනකොටත් රණසිංහ ප්‍රේමදාස මහත්තයා මිය යනකොටත් ඒ වගේම ඉන්දිරා ගාන්ධි මිය යනකොටත් සෙනසුරු ඉන්ඩෝනේ උශ්චික රාශියේ. ඒතකොට මෙයා උදාහරණ තුනක් දීලා තියෙන හින්දා මෙයා කියන කතාව ඇත්තද බොරුද කියලා අපිට තහවුරු කරගන්න හරිය සරල අවස්ථාවක් දීලා තියෙනවා. පංචාංග ලිතක් කියවන්න දන්න ඒ අවුරුදු වල ලිත තියෙන කෙනෙකුට හරි SW කස්තුරත්න මහත්මයා අවුරුදු 1000ක ඉදිරි සහ පසුපස ග්‍රහ රාශිචාරය ඇතුළත් කරමින් ලියූ ගෝචර 50 ග්‍රහ රාශිචාරයේ පොත යොදාගෙන හරි එහෙම නැත්නම් අර බණ්ඩාරනායක මහත්තයා ඒ වගේම රණසිංහ ප්‍රේමදාස මහත්තයා සහ ඉන්දිරා ගාන්ධි මහත්මිය මියගිය දින අපිට අන්තර්ජාලයෙන් හොයාගන්න පුළුවන්. ඒ දින ජගන්නාථ හෝරාවෙනි පරිගණක ජ්‍යොතිෂ මුදුකාංගයකින් අපිට පුළුවන් ඕන්න ඒ දිනවල ඇත්තටම සෙනසුරු හිටියේ රාශියද කියලා බලන්න. දැන් මේ විජේරෝහණ මහත්තයා අන්තර්ජාලයේ පරිගණක මුදුකාංග හෝ ලිත් ගැන හරිය අවබෝධයක් දන්නේ නැති හින්දා මේ මිනිස්සයා දන්නේ මේ කියපු ගොන් කතාව කවුරු හරි මොලේ දින මිනිස්සේ චෙක් කරොත් අතේ පත්තු වෙලා කට උතරක් නැති වෙනවා කියලා. ඉතින් මෙහෙම සරලව කතා කරාම ඔබට තේරෙයි. අපි බලමු බණ්ඩාරනායක මහත්තයා, ප්‍රේමදාස මහත්තයා, ඉන්දිරා ගාන්ධි මැරෙනකොට සෙනසුරු උශ්චිකයේද හිටියේ කියලා. SWRD බණ්ඩාරනායක මැතිතුමා මිය යන්නේ 1959 සැප්තැම්බර් 26. මෙන්න බලන්න මම මේකට ගන්නවා කස්තුරත්න මහත්තයාගේ ගෝචර 50 ග්‍රහ රාශිචාරය. අපි බලමු 59 සැප්තැම්බර් 26 වෙද්දී සෙනසුරු හිටියේ කොහෙද කියලා. 1958 ජූනි 2 සෙනසුරු වක්‍ර වෙලා උශ්චිකයට එනවා අවසන් වරට 58 නොවැම්බර් 7 දක්වා සෙනසුරු ඉන්නවා උශ්චික රාශිය. ඒතර 58 නොවැම්බර් 7 ඉඳලා එතකොට ඔබට පැහැදිලි 57 නොවැම්බර් 7 1958 නොවැම්බර් 7 ඉඳලා 1961 ඔක්තෝබර් 8 වෙනකන් සෙනසුරු ඉන්නේ ධනු රාශියේ. උශ්චිකයට කිසිම සම්බන්ධයක් නැහැ. බණ්ඩාරනායක මහත්තයා මැරෙන්නේ 59 සැප්තැම්බර් 26. සෙනසුරු ඉන්නේ ධනු රාශියේ. එතකොට පළවෙනි කතාව පට්ටපල් බොරුවක් බව පැහැදිලි. ඒතර බණ්ඩාරනායක මැරලා තියෙන්නේ සෙනසුරු උශ්චිකෙන් යන්න කලින් නම් විජේරෝහණ මහත්තයාගේ කතාව ඇත්ත නම් අපි දන්නේ ඉතිහාසයේ බොරු. එහෙනම් බණ්ඩාරනායක මහත්තයා මැරෙන්න ඕනේ 1958 නොවැම්බර් 7ට කලින්. ඒක ඔබ හොයලා බලන්න. ඇත්තටම මැරලා තියෙන්නේ ඊට කලින් නම් විජේරෝහණ මහත්තයා. හරි නැත්නම් විජේරෝහණ මහත්තයා ජෝතිෂ නොදන්න බොරුකාරයෙක්. ඒතකොට ඔබට මේකෙන් පළවෙනි නිගමනයට එන්න පුළුවන් ඒක වැරදි. ඒ කියන්නේ 59 සැප්තැම්බර් 26 බණ්ඩාරනායක මහත්තයා මැරෙනකොට සෙනසුරුගේ කිසිම සම්බන්ධයක් උශ්චිකයට නැහැ. ඊළඟට බලමු ඉන්දිරා ගාන්ධි. ඉන්දිරා ගාන්ධි අවසන් වරට අගමැති වෙන්නේ 1980 ජනවාරි 14. ඔබට අන්තර්ජාලයෙන් සර්ච් කරලා බලන්න පුළුවන්. ඉන්දිරා ගාන්ධි මිය යන්නේ 1984 ඔක්තෝබර් 31. බලමු මේ අතරතුර සෙනසුරු ඉන්නේ මොන රාශියද කියලා. මේක හරි සරලයිනේ. විජේරෝහණ මහත්තයා කියන බොරු සරල හින්දා මොන්ඩිසෝරි මට්ටමේ හින්දා ඒව ඔප්පු කරන්නත් හරි ලේසි. හරි සරලයි. ඒ කාලේ අර සුමනදාස මහත්තයලා වගේ අමාරුවෙන් කට්ට කාලා බොරු තියරි ගොතලා කියපුවා නෙමෙයි මේවා මොන්ඩිසෝරි කතා. ඒ නිසා මේව බොරු කරන එකට ක්‍රිෂ්ණමූර්ති පද්ධති භාව කේන්ද්‍ර වගේ සීරියස් සිස්ටම් පාවිච්චි කරන්න ඕනේ. ලිතක් අරගෙන මේවා බින්දින්න පුළුවන් බොරු කතා කියලා. බලමු 80 84 අතර සෙනසුරු කොහෙද ඉන්නේ? එතකොට සෙනසුරු උශ්චික රාශියට එන්න දවස් 19කට කලින් තමයි ඉන්දිරා ගාන්ධි මිය ගිහින් තියෙන්නේ. ඒතර ඉන්දිරා ගාන්ධි මිය යනකොට සෙනසුරු ඉන්නේ තුලා රාශියේ. ඒ කියන්නේ ඉන්දිරා ගාන්ධිගේ මරණයටත් සෙනසුරුගේ උශ්චික රාශියේ කිසිම සම්බන්ධයක් නැහැ. දැන් බණ්ඩාරනායක මහත්තයා ජනාධිපති වෙනකොට මේ අගමැති වෙනකොට සෙනසුරු හිටියා උශ්චික රාශියේ. ඒක හරි. හැබැයි එතුමා මිය යනකොට සෙනසුරු උශ්චික රාශියේ කිසිම සම්බන්ධයක් නැහැ. ඉන්දිරා ගාන්ධි අගමැති වෙනකොට සෙනසුරු උශ්චික රාශියට කිසිම සම්බන්ධයක් නැහැ. ඇවිල්ලත් නැහැ, එන්න හිතලත් නැහැ. ඉන්දිරා ගාන්ධි මැරෙනකොටත් සෙනසුරු උශ්චික රාශියට ඇවිල්ලා නැහැ. ඒතකොට ඉන්දිරා ගාන්ධිගේ මරණය හෝ අගමැති වීම අතර සෙනසුරුගේ උශ්චික රාශියේ කිසිම සම්බන්ධයක් නැහැ. එහෙනම් විජේරෝහණ මහත්තයා කියපු දෙවෙනි කතාවත් පට්ටපල් බොරුවක්. ඒක මේ පොත
ගෝචර පලහ ග්‍රහ රාශිචාරය නැත්නම් ජගන්නාථ හොරා වගේ පරිගණක බුදුකාංගය නැත්නම් ඒ කාලේ පංචාංග ලිතක් හොයාගෙන ඕන මෝඩයෙකුට තේරුම් ගන්න පුළුවන් මේක පට්ටවල් බරුවක් කියලා. ඊළඟට අපි බලමු රණසිංහ ප්‍රේමදාස මහත්මයා. 1978 රණසිංහ ප්‍රේමදාස මැතිතුමා අග්‍රාමාත්‍ය ධූරයටපත් වෙනවා. ඒ වගේම 1989 ජනවාරි 2 වෙනිදා එතුමා ජනාධිපති ධූරයටපත් වෙනවා. 1993 මැයි 1 වෙනිදා එතුමා LTT ප්‍රහාරයකින් ඝාතනය වෙනවා. අපි බලමු මේ තුනෙන් එකකට හරි සෙනසුරු උච්චක රාශිගත වීම සම්බන්ධයක් තියෙනවද? අඩු ගන්න එකකට 78 පෙබරවාරි 6 වෙනකොට අපි බලමු සෙනසුරු කොහෙද ඉන්නේ. එතකොට සෙනසුරු ඉන්නේ මේ බලන්න මේ කාල සීමාව තුළ සෙනසුරු උච්චක රාශියට එන්න හිතලවත් නැහැ. ඒ කියන්නේ එන්න නම් තව රාශි තුනක් පහු කරන් යන්න. ඒතර ප්‍රේමදාස මහත්තයා අගමැති වුණේ විතරෝල මහත්තයා කියන කතාව ඇත්ත නම් එක්කෝ 1955 58 අතර වෙන්න ඕන නැත්නම් 1984 87 අතර වෙන්න ඕන. ප්‍රේමදාස මහත්තයා අගමැති වෙනකොට සෙනසුරු උච්චක රාශියට එන්න හිතලවත් නැහැ. ඊළඟට ප්‍රේමදාස මහත්තයා ජනාධිපති වෙනකොටත් බලමුකෝ හිටියද කියලා මේ විතරෝල මහත්තයාට අනුකම්පා කරලා අනාගතයේ මෙහෙම මෝඩයෙක් ගොන් කතාවක් කියනවා පව් මෙයාකා බේර ගන්න ඕනේ කියලා සෙනසුරු හිතලවත් ආවත් දන්නේ නැහනේ මේ මිනිස්සයා බේර ගන්න සෙනසුරු උච්චකයට ප්‍රේමදාස මහත්තයා ජනාධිපති වෙනකොට. එහෙම වෙන්න පුළුවන් නේ ග්‍රහයකට අනුකම්පා හිතලා. මේ බූරුව එන ගන්නවා කට උත්තර නැති වෙන්න නොදන්න මගුලක් ගැන කතා කරන්න ගිහිල්ලා පව් මම මෙයා බේර ගන්න මොකද සෙනසුරු සාමාන්‍ය නිර්ධන පන්තියේ ග්‍රහය හින්දා එහෙම උනාත් දන්නේ නැහනේ සෙනසුරු රාශි වෙනස් කළා ටක් ගාලා ආවත් දන්නේ නැහැ බලමු එහෙම ඇවිල්ලාද කියලා. එහෙමවත් එල්ලන මේ මහත්තයා බේරෙනවා අඩු ගානේ චුට්ටක් හරි 89 අපි බලමු ජනවාරි 2 වෙනිදා සෙනසුරු කොහෙද ඉන්නේ කියලා. සෙනසුරුවත් විතරෝල මහත්තයාට අනුකම්පා කරලා නැහැ. නොදන්න ගෙහෙල් මල් කියා ගන්නවා නම් ඕන මගුලක් කරලා එනගනින් කියලා සෙනසුරු ඇවිල්ලා නැහැ උච්චිකේට. එතකොට ඉන්නේ දනුවේ. ඒ කියන්නේ ප්‍රේමදාස මහත්තයා ජනාධිපති වෙනකොටත් සෙනසුරුගේ උච්චිකේට කිසිම සම්බන්ධයක් නැහැ. අන්තිම අවස්ථාව බලමු අඩු ගානේ ප්‍රේමදාස මහත්තයා මැරෙනකොටවත් සෙනසුරු උච්චිකේට ඇවිල්ලා නැහැ කියලා ඕන මෝඩියට තේරෙනවා මේ ග්‍රහ ගෝචරේ බලද්දි. නමුත් අපි විතරෝල මහත්තයාට අනුකම්පා කරලා බලමු වැරදිලා හරි සෙනසුරු උච්චිකේට ඇවිල්ලා තියෙන කාලෙකද ප්‍රේමදාස මහත්තයා මිය ගියේ කියලා. බලමු 93 සෙනසුරු කොහෙද ඉන්නේ කියලා. 1993 මාර්තු 4 කුම්භ 93 ඔක්තෝබර් 12 මකර. දැන් ඔබට පැහැදිලි නේද විජිතරෝහණ විජයමුනි කියලා කියන්නේ ග්‍රහයෝ රාශිවල ගමන් කරන කාලවකව අනුව නොදන්න මෝඩයෙක් බව. ඉතින් මෙහෙම මෝඩයෙක් රෙකෝඩ් බාර් එකක් කරගෙන හිටියට කමක් නැහැ. නමුත් ජ්‍යොතිෂය වගේ අතිශය සංකීර්ණ ගණිතමය පදනමක් තියෙන විෂයන් එක්ක ගණිතනු කරන්න ගියාම ජ්‍යොතිෂයත් නෝන්ඩි කරලා සරල සිංහලෙන් කියනොත් තමනුත් එනගන්නවා. ඒ නිසා බොහොම පැහැදිලිව කියන්න ඕනේ මේ විජිතරෝහණ විජයමුනි කියන්නේ ජ්‍යොතිර්වේදියෙක් නෙමෙයි. භව කේන්ද්‍ර ක්‍රම ක්‍රිෂ්ණමූර්ති පද්ධතිය කියන්නේ නෙමෙයි. දල කේන්ද්‍ර ක්‍රමයවත් හරියට නොදන්න අර ජීවිතය හා ග්‍රහය පොතේ රතුදාන මහත්තයා පොට්ටිහිකුයි කියලා ඒක තමයි ජ්‍යොතිෂය කියලා හිතන් ඉන්න කෙනෙක්. ඒ නිසා බොහොම පැහැදිලිව මේ කතාව අසත්‍යයක් මේක බොරුවක්. පළවෙනි තුනම එයා ගත්ත අතීත උදාහරණ තුනම බොරු නම් මෛත්‍රීපාල මහත්තයා මරනවා කියපු කතාව බොරුවක් කියලා ප්‍රබුද්ධ බුද්ධිමත් ජනතාවට අය අලුතෙන් කියන්න ඕනේ නැහැ. මේක බොරුවක්. ඊළඟට විචිතරෝහණ විජයමුනිගේ මේ ජ්‍යොතිෂ භූමිකාවේ මේ නරක ජ්‍යොතිෂ භූමිකාවේ නිර්වත රටට හෙළි කර යුතු මොහොත ඇවිල්ලා තියෙනවා. මොකද ඒක මේ රටට හොඳයි ජනතාවට හොඳයි විශේෂයෙන්ම විචිතරෝහණගේ ලනු කාලා අමාරු වැටෙන්න ඉන්න ගෝඨාභය මහත්තයාට ඒක හොඳයි. නිසා විචිතරෝහණ විජයමුනි ඒ අනාවැකීකරණය අපි බලමු මේක හරි ෂෝක් එකක්. ඒ කියන්නේ ඒ අනාවැකී කවදාවත් වරදින්නේ නැහැ. මොකද හේතුව channel දෙකක් කියලා හරියන එක ප්‍රොමෝට් කරනවා. ලංකාවේ මමත් යෝජනා කරනවා ආධුනික ජ්‍යොතිර්වේදියෙක් ඉන්නවා නම් අපි වගේ හැමතැනම එක කතාව කියන්න එපා. එකක කියන්න කවුරු හරි දිනනවා කියලා තව channel එකක කියන්න පරදිනවා කියලා. එකක් හරියනවනේ හරියන එක ප්‍රොමෝට් කරන. මේකට කියන්නේ විචිතරෝහණ මෙතඩ් කියලා. මේක ජ්‍යොතිෂයේ හරි ෂෝක් අනාවැකී කියන ක්‍රමයක්. මේක මේ ප්‍රායෝගිකව කරන්න පුළුවන් එකක්. කවදාවත් වරදින්න නැතුව ගොඩ යන්න පුළුවන් ක්‍රමයක්. හැබැයි ඉතින් ඉන්ටර්නෙට් සර්ච් කරන ප්‍රබුද්ධ සාමාන්‍ය බුද්ධිමත් අයට අහුනොත් නම් කට උත්තර නැති වෙන්න එනගන්න වෙනවා. මම මේ මෙච්චර සරලව පැහැදිලි කරන්නේ මේ අන්තර්ජාලය පාවිච්චි කරන ඔබ මේක සරලව කියවම තේරුම් ගන්න ලේසි. විජිතරෝහණ විජයමුනි මහත්තයා 2013 නොවැම්බර් වල එනවා. මට මතක හැටියට 26 වගේ දවසක එනවා TNL එකට. TNL එක අමතක කරන්න එපා. රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ අයියාගේ channel එක. රනිල්ගේ අයියාගේ channel එකට ආව මෙයාට පේනවා මෙන්න මෙහෙම එකක් ජ්‍යොතිෂයේ. එයා කියනවා මහින්ද රාජපක්ෂ තුන්වෙනි පාරේ ඉල්ලුවොත් පරදිනවා. මහින්ද රාජපක්ෂට අභියෝගයක් හැටියට අපි නොදන්න කෙනෙක් කෙනවා. ඇත්තටම ඔහු ඒක කියනවා. අපි නොදන්න කෙනෙක් කෙනවා තුන්වෙනි පාරේ ඉල්ලුවොත් මහින්ද පරදිනවා කියලා. මොකද එයා උදාහරණයකටත් ගන්නවා මේ ගුරු කටක රාශියට එනවා ජූලි 19 ගුරු කටක රාශියකට ආපු හැම වෙලාවකම තිබුණ එක්සත් ජාතිපක්ෂ ආණ්ඩුවක්ලු. 1943 ගුරු කටක රාශියට ආවා. එතකොට එක්සත් ජාතිපක්ෂ ආණ්ඩුවක්ලු තිබුණේ. හැබැයි ඉතින් එදා තමයි මමත් දැනගත්තේ එක්සත් ජාතික පක්ෂය 46 නෙමෙයි පටන් ගන්න තියෙන්නේ. එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවක් 48 නෙමෙයි ඇතිලා තියෙන්නේ 43 තමයි ලංකාවේ මුලින්ම එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවක් ඇති වෙලා තියෙන්නේ කියලා විජිතරෝහණගේ ඉතිහාසය අනුව. එදා තමයි මමත් දැනගත්තේ. මොකද අපි දන්න ඉතිහාසය අනුව නම් 46 නේ එක්සත් ජාතික පක්ෂය ඇති වෙන්නේ. හැබැයි මේ මහත්තයාගේ ඉතිහාසය අනුව එක්සත් ජාතික පක්ෂය ඇති වෙලා තියෙන්නේ 43. ඒකත් කමක් නැහැ කියමුකෝ. සමහරට මේ අපේ ඉතිහාසඥයන්ට වැරදිලාද දන්නේ නැහනේ.
ඒක පොඩ්ඩක් අන්තර්ජාලය පරිහරණය කරන මේ එකට සම්බන්ධ වෙන ඔබ හොයලා බලන්න මේ සමහරට එතුමා කියපු එක ඇත්ත වෙන්නත් ඇති 43 සමහරට අපි නොදැන මේ අద్භූත ආණ්ඩුවක් තියෙන්න ඇති එක්සත් ජාතිපක්ෂ අපි ඒක දන්නේ නැහැ. කොහොම හරි ඊළඟට කියනවා මේ ගුරු ජූලි 19 2014 ගුරු ජූලි 19 එනවා මහින්ද රාජපක්ෂගේ මේ කේන්දරයේ සෙනසු ලග්නේ රාශිය ඉවරලා පටන් ගන්නවා ජන්මේ රාශියගේ මහින්ද රාජපක්ෂ මහත්මයා කියලාවත් කියන්නේ මේ රනිල්ගේ අයියාගේ channel එකේදී විතරෝහන්ට කියන්නේ මහින්ද රාජපක්ෂ විතරයි. ඒකත් හොඳට ඔබ ඇනලයිස් කරන්න මේ පුද්ගලයෙක් කතා කරන විදිය ඇනලයිස් කරොත් ඔහුගේ මනෝභාවයෙන් තේරුම් ගන්න හරි ලේසි. මනෝවිද්‍යාත්මකව. හැබැයි අනේ මේ මහත්තයා එනවා මේ මාතිරෝ ප්‍රෝග්‍රෑම් එකට 2014 මාර්තු 25 ITN එකට. එතකොට මහින්ද රාජපක්ෂ නෙමේ ගරු ජනාධිපතිතුමා. රට බේරගත්ත දියසෙන් කුමාරයා තුන්වෙනි පාරත් වන් හෝස් මහින්ද අභියෝගයක් නැහැ මහින්ද දිනනවා කියලා ලැජ්ජ නැතුව මේ විජිතරෝහණ විජයමුනි රනිල්ගේ අයියාගේ channel එකේ කියපු අනාවැකිය මහින්දගේ පාලනයේ තිබුණු ITN එකට ආවට පස්සේ අංශක 180ක් වෙනස් කරනවා. මේ වගේ මිනිස්සු ඔබ හිතලා බලන්න ජ්‍යොතිෂයට නෙමෙයි කඩේක කැෂියර් වැඩ කරනවා සුදුසුද මේ තරම් නිවට මිනිස්සු. channel එකෙන් channel එකට තමන්ගේ මතය වෙනස් කරන මිනිස්සු. රනිල්ගේ අයියාගේ channel එකට ඇවිල්ලා එක කතාවක් කියලා මහින්දගේ channel එකට ආවම තව කතාවක් කියන නිවට මිනිස්සුන්ගෙන් කේන්දර බලන්න නෙමෙයි. මෙහෙම මිනිස්සු සුදුසුයිද කියලා ඔබ හිතලා බලන්න කඩේක බඩු කිරන්න දාන්න. ඊට පස්සේ ලස්සන වෙලේ තමයි අපි 2014 දෙසැම්බර් 13 මහින්ද රාජපක්ෂගේ සහ මෛත්‍රීපාල සිරිසේනගේ මැතිවරණේ මොකද්ද වෙන්නේ කියන කාරණේ සම්බන්ධව අපි සිරස සටනනාලිකාව හරහා පැහැදිලි කිරීමක් කරාට පස්සේ ආයේ මෙන්න මේ මහත්තයා දවස් 13කට පස්සේ දෙසැම්බර් 26 ආයේ අර ITN එකේ කියපු වෙනස් කරලා ආයේ කියනවා මෛත්‍රීපාල මහත්තයා දිනනවා කියලා. දැන් බලන්න දැන් මෙයා කියනවා මම එයාගේ අනාවැකිය කොපි කරලා කිව්වා. ඔබ බලන්න එකම ප්‍රශ්න පත්‍රයකට යාළුවෝ දෙන්නෙක් උත්තර ලියනවා. කවුරු හරි දෙන්නෙක් උත්තර ලියනවා. පළවෙනි එක්කෙනා උත්තරේ ලියලා යා මේ උත්තරේ කපනවා. පස්සේ දෙවෙනි එක්කෙනා ආයේ උත්තරේ ලියනවා දැකලා මේක තමයි හරි වෙන්නේ නැති කියලා පළවෙනි එක්කෙනා ආයේ උත්තරේ ලියලා කියනවා මගෙන් තමයි අර කොපි කරේ කියලා. ඔබ බලන්න මේ කොච්චර විහිළුවක්ද කියලා. විජිතරෝහණ විජයමුනි කියලා කියන්නේ මෙන්න මේ වගේ ඩබල් ගේම් කාරයෙක්. ඒ විතරක් නෙමෙයි ඒකාබද්ධ විපක්ෂ සහෝදරවරුන්ට මෙන්න මේ කාරණේ විශේෂයෙන් කියන්න ඕනේ. විජිතරෝහණ විජයමුනි කියනවා TNL එකේදී රනිල්ගේ අයියාගේ channel එකේදී ඩේවිඩ් කැමරන්ට හරි මේ පණිවිඩය යවන්න මහින්ද එලවන්න පුළුවන් කියලා. දැන් මේ රට ජාතිය රණවිරුව ගැන කතා කරන මේ ඊනියා දේශප්‍රේමියා රනිල්ගේ අයියාගේ channel එකේ ඉඳලා කියනවා විජාතික බලවේගවල උදව් ගන්න මහින්ද එලවන්න පුළුවන් 2015 අන්තිම වෙද්දී කියලා. ITN එකට ඇවිල්ලා කියනවා මේ ජනාධිපතිතුමාගේ අවුරුදු 16ක් ගුරුදාසාව තියෙනවා ඍෂිවරුන්ගේ කියමන් අනුව මේක පළ දෙන්න ඕනේ ලක්ෂයකට එකක් තියෙන චන්ද්‍රාදියෝගේ තියෙනවා අවුරුදු 16 මේ මහත්තයා මෙතුමා හොල්ලන්න බෑ ජිනීවා කුමන්ත්‍රණ පරාජය වෙනවා 2015 පස්සේ 2014 ඉවරනාට පස්සේ ඒ විතරක් නෙමෙයි තුන්වෙනි පාරත් වන් හෝස් අභියෝගයක් පේන තෙක් මානෙක නෑ මහින්ද දිනනවා කියලා. මේ තරම් නිවටේක්ගෙන් කේන්ද්‍ර බලන්න තියා ඔබ CD එකක් කොපි කරගන්න යන්නවත් එපා කියන එක තමයි මේ රටේ ප්‍රබුද්ධ ජනතාවට මට කරන්න තියෙන ඉල්ලීම. මේ මම කියපු කරුණු එකක් හරි වැරදි කියලා විජිතරෝහණ සාක්ෂි සහිතව ඔප්පු කරොත් මම කේන්ද්‍ර බලන්නේ නෑ ආයේ මං ජෝතිෂය නවත්තනවා. තව කාරණයක් විශේෂයෙන්ම කියන්නට ඕනේ. ඒ තමයි මේ විජිතරෝහණ විජේමුනි මහත්තයාගේ ප්‍රකාශ බැලුවා මට හරි සතුටක් ඇති වුණා. මොකද එතුමා කියනවා මේ අන්ධමනුස්සයෙක් එක මට මොකද්ද කරන්න තියෙන විවාද කියලා. මට අතීත සිද්ධියක් මතක්. මුනිදාස කුමාරතුංග කියන අපේ මහා පඬිවරයා දිගින් දිගටම ගැහුවා අර මෝඩ ඒ කාලේ හිටපු ඊනියා උගතුන්ට. විජිතරෝහණ උගතෙක් නෙමෙයි. ඒක වෙන කතාවක්. නමුත් මේ ඊනියා උගතුන්ට ගහගෙන යද්දී අන්තිමට මුනිදාස කුමාරතුංග මහත්තයාට මුහුණ දෙන්න බැරි තත්ත්වයක් ආවා ලංකාවේ ඔය කියන උගත් පන්තිය. ඊට පස්සේ මුනිදාස කුමාරතුංග මහත්තයාට අනුවර්ත නාමයක් හැදුවා වපර වඳුරා කියලා. බුද්ධිමතුන්ගේ බුද්ධි ප්‍රභාවට මුහුණ දෙන්න බැරි ඈත ඉඳලා බුරණ සුනකයන්ගේ අවසාන විකල්පය තමයි ඔවුන්ගේ කායික මොකක් හරි එකකට අපහාස කරන එක. ඉතින් මට ඒ ගැන හරි සතුටක් තියෙනවා ප්‍රමෝදයක් තියෙනවා කොහොම හරි විජිතරෝහණගේ අනාවේකරණය ඔබ ඉදිරියේ ප්‍රසිද්ධියෙන් නිර්වත් කරන්න මේ අවස්ථාව ලබා දීම ගැනත් විජිතරෝහණ මහත්තයාට විශේෂයෙන් මම ස්තුතිවන්ත වෙනවා ගොන් කතා කියලා ඒවා සරල විදියට කියලා. මොකද මේ අර මාපල්ගම විරාත් මහත්තයා වගේ කියන කතා ටිකක් මහින්ද මහත්තයාට කඩේ යන්න කිව්වත් ටිකක් ඒවා ඇනලයිස් කරලා බෙදින්න වෙලා යනවා. මොකද ඒගොල්ලෝ පොඩි පොඩි ජෝතිෂ සිද්ධාන්ත පාවිච්චි කරන හින්දා. මේ මහත්තයා මොන්ඩිසෝරි කතා කියනවා හරි ලේසි. අනිත් එක තමයි මේ මහත්තයා ජෝතිෂය දැනගෙන හිටියා නම් මේ මහත්තයා උශ්චික ලග්නකාරයෙක්. උශ්චික ලග්නකාරයෙක්ගේ ලග්නාධිපති සෙනසුරුගෙන් ග්‍රහ යුද්ධයෙන් පෙරදිලා ඉඳදී මේ වගේ ගොන් කතා කියලා නෝන්ඩි වෙන්නේ නැහැ. ඒ නිසා මේ මහත්තයා දල කේන්ද්‍ර ක්‍රමයවත් දන්නේ නැති කෙනෙක්. ඒ නිසා මම රජයෙන් විශේෂ ඉල්ලීමක් කරනවා රෙකෝඩ් බාර් කාර්යයන්ටයි පිට්පකට් කාර්යයන්ටයි කුඩු කාර්යයන්ටයි ඕන බූරුවෙකුට ලංකාවේ ජෝතිෂ කරන්න තියෙන අවකාශය නැති කරලා විශේෂ විධිවිධානයක් හදන්න භාව කේන්ද්‍ර ක්‍රමය හෝ ක්‍රිෂ්ණමූර්ති පද්ධති ක්‍රමය ගැන අවබෝධයක් නැති කිසිවෙකුට මේ රටේ කේන්ද්‍ර බැලීම තහනම් කරන්න පුළුවන් පනතක් නීතිමය විධිවිධානයක් කියන කෙන ඉල්ලීමත් විශේෂයෙන්ම මම මේ රටේ මේ අවස්ථාව ඉල්ලනවා රජයේ නැතර මේ සම්බන්ධයෙන් කරන්න. ඒ වගේම ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට විශේෂයෙන්ම අනතුරු අඟ වෙනවා. රනිල්ගේ අයියාගේ channel එකේදී මහින්ද පරදිනවා කියපු විජිතරෝහණ ආයෙ වතාවක් UMP එකකින් කීයක් හරි හම්බ වුණොත් ගෝඨාභයගේ කේන්දරේ මට පොඩි වැඩදීමක් වුණා ගෝඨාභය දිනන්නේ නැහැ කියලා
කියන්නේ නැති බවට කිසිම සහතිකයක් නැහැ. නිසා ඔබ මේ ලණුව කන්න එපා. ගෝඨාභය රාජපක්ෂ කියන්නේ චාණක්‍ය කෙනෙක්, විෂ්ණුගුප්ත කෙනෙක්, රජුන් තනන්නෙක් නිසා රජෙක් වෙන්න ඉපදුණු කෙනෙක් නෙමෙයි. ඒ නිසා ගෝඨාභය රාජපක්ෂ මහත්තයගෙන් ගෞරවයෙන් ඉල්ලනවා විජිත රෝහණගේ ලණු කාලා අමාරුවේ වැටෙන්න නම් එපා. ඔබ මම මේ කියපුව හොයලා බලන්න. මම මේ කියපු රාජ්‍ය නායකයෝ මියගිය දින ඒ දිනවල මේ කියපු සෙනසුරු ඒ රාශිය වල ඉන්නවද කියලා හොයලා බලන්න. එතකොට ඔබට තේරෙයි විජිත රෝහණ කියලා කියන්නේ පංචාංගලිතක ග්‍රහ ගෝචරවත් කියව ගන්න නොදන්න ජ්‍යොතිෂ සූචකයෙක් බව. නිසා එවැනි අය දුරින් දුරු කටයුතු බව සහ ජ්‍යොතිෂයේ පැවැත්ම වෙනුනේ මම මේ ප්‍රකාශය ඒකාබද්ධ විපක්ෂ සහෝදරුන්ගෙන් අහනවා. ඩේවිඩ් කැමරන් ගෙනල්ලා මහින්දව එලවන්න රනිල්ගේ අයියාගේ channel එකෙන් කතා කරපු විජිත රෝහණගෙන් උපදෙස් ගන්න තරම් ඔබේ පක්ෂ නායකයෝ නිවට වෙනවද අනාගතේ නිවට වෙයිද කියන එකත් මේ රටේ ජනතාවට ඔබ හෙළි කරනවා නම් වඩා හොඳයි.